ආයුබෝවන් ඔයාලට සුබ දවසක්. ඉතින් වෙනද වගේම අදත් මගේ YouTube channel එකට ඔයාලා හැමදෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද ගොඩාක් soft එකට jam buns හදාගන්න විදිය තමයි කියලා දෙන්න හදන්නේ. ඉතින් මේක ගොඩාක් ලේසි. ඉතින් මම පෙන්නන්නම් අද ඔයාලට කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදියට ගොඩාක් soft එකට අපිට මේක ගෙදරදීම හදාගන්න පුළුවන්. ඉතින් එහෙනම් යමු වීඩියෝ එකට අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. මොනවද මේකට උවමනා කරන්න කියලා. ඉතින් මේ දේවල් තමයි අපිට මේකට උවමනා කරන්නේ. මම මේකට අරගත්තා බටර් ග්‍රෑම් 50ක්. ඔයාලට එක්ස්ට්‍රා වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම කිරිපිටි මේස හැඳි එකක්, ඊස්ට් තේ හැඳි එකක්, මද රස්නේ වතුර කෝප භාගයක්. ඒ වගේම අපිට සීනි ටිකක් වුවමනා වෙනවා. තව අපිට බිත්තර ගෙඩියක් වුවමනා කරනවා. ඉතින් මේ ප්‍රමාණයන් ඔයාලට පුළුවන් වෙනස් කරලා අරගන්න. ඒ වගේම අපිට පාන් පිටි ග්‍රෑම් 300ක් වුවමනා කරනවා. හොඳ පාන් පිටි වර්ගයක් තෝරලා අරගන්න. ඒ වගේම ජෑම් ටිකක් අපිට වුවමනා කරනවා. එහෙනම් අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. මුලින්ම මම මද රස්නේ වතුර ටික මේ විදිය බෝල් එකකට දාගන්නවා. ඒකටම මම ඊස්ට් තේ හැන්දක් දාලා ඒ වගේම සීනි තේ හැඳි දෙකක් දාලා මේ විදියට හොඳට කලවම් කරගන්නවා. ඉතින් ඒක හොඳට කලවම් වුණාට පස්සේ අපේ පිටි ටික මම මේ විදියට ඒකට හලා ගන්නවා. ඉතින් ඔයාලත් මේ විදිහට පිටි එක පෙනරකින් හලලාම අරගන්න. ඊට පස්සේ මම ඒකට සීනි මේස හැඳි එකක්, ලුණු තේ හැඳි එකක්, ඒ වගේම කිරි පිටි මේස හැඳි එකක් මේකට එකතු කරගන්නවා. ඊට පස්සේ මම බිත්තරේ මේ විදිහට හොඳට ගහ ගන්නවා. ඊට පස්සේ මම බිත්තරෙන් 3න් 2ක් මේකට දාලා ඊටු ටික මේ විදිහට අරන් තියා ගන්නවා. ඒක පස්සේ අපිට බනිස් වලට උඩින් ගන්න උවමනා කරන නිසා. ඉතින් ඊට පස්සේ මේ විදිහට පත්තක් හරි හැන්දක් හරි අරගෙන ඔයාලට පුළුවන් මේක දැන් හොඳට කලවම් කරගන්න. ඉතින් මේ පිටි ටික ඔක්කොම එක ගුලියකට හැදෙන විදිහට ඔක්කොම මේ විදිහට කලවම් කරගන්න. ඉතින් ඊට පස්සේ දැන් මේ විදියට හැන්දේ තියෙන ඒවා ටික අයින් කරලා අපි මේකට බටර් ටික එකතු කරගන්නවා. ඊට පස්සේ දැන් මේක හොඳට අතින් අනා ගන්න ඕනේ. දැන් තමයි පටන් ගන්න මේක අනන එක. හොඳට විනාඩි 10ක් 12ක් විතර අපි මේක හොඳට අතේ අනා ගන්න ඕනේ දැන්. ඉතින් මෙන්න මේ විදියට ටික වෙලාවක් යනකම් හොඳට අනා ගන්න. අත ටිකක් රිදෙනවා. ඒ වුණාට මැෂින් එකෙන් හදන්න නැතුව අපිට අතින් හදන නිසා ඉතින් ගොඩක් වෙලා අතින් අනන්න වෙනවා. ඉතින් ඒකට අත රිදෙනවා. නමුත් කමන්නේ පුරුදු වෙන්න ඕන නිසා කොහොම හරි මේක හදන්න. ඉතින් ගොඩක් අමාරු නැහැ. අමාරුයි කියලා හිතන්න එපා. ඉතින් හොඳට මේක soft එනකම් අපි හොඳට දැන් අනා ගන්න ඕනේ. ඉතින් ඔයාලා හොඳට බලා ගන්න මේකේ පදම. ඉතින් දැන් බලන්න හොඳට soft එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේ ගාන එනකම් හොඳට අනන්න. ඉතින් ඊට පස්සේ අවසානයේදී මම මේකට තෙල් තේ හැන්දක් එකතු කරගෙන තව විනාඩි 5ක් විතර හොඳට අනා ගන්නවා. එතකොට ඔක්කොම මම විනාඩි 13ක් විතර අනලා තියෙනවා. එතකොට ඔයාලට හිතා ගන්න පුළුවන් කොච්චර වෙලාවක් යනවද කියලා. ඉතින් ඔයාලා ඒ වෙලාව අනිවාර්යෙන්ම අනා ගන්න. ඉතින් මෙන්න මේ ගාන එනකම් හොඳට අනා ගන්න ඕනේ. දැන් ඔයාලට පේනවනේ මේක ඇවිල්ලා තියෙන පදම. මෙන්න මේ ගාන වෙනකම් අපි අනා ගන්න ඕනේ. ඉතින් මම වතුර කෝප භාගයක් තමයි එකතු කරගත්තේ පිටි ග්‍රෑම් 300ට.
ඉතින් ඔයාලට පුළුවන් මදි නම් විතරක් තව වතුර මේස හැන්දක් විතර එකතු කරගන්න. පිටිවල වෙනස් වීම නිසා ඒක වතුර අල්ලන ප්‍රමාණයත් වෙනස් වෙනවා. ඉතින් ඊට පස්සේ මම මේක හොඳට මේ විදියට බෝලයක් වගේ හදලා උඩට හොඳට තෙල් ටිකක් ගාලා මේ විදියට භාජනයටත් මේ විදියට හොඳට තෙල් ටිකක් ගානවා. ගාලා මම මේක වහලා දැන් ඩබල් සයිස් වෙනකන් වහලා තියෙනවා. ඉතින් ඊට පස්සේ මම පෙන්නන්නම් මේක කොහොමද තියෙන්නේ කියලා. මේ තියෙන මේක ඩබල් සයිස් වුණාට පස්සේ දැන් ඔයාලා හොඳට තෙල් ටිකක් ගාගෙන මෙන්න මේ විදියට ඒක ඇතුලේ තියෙන වායු බුබුලු මේ විදියට අයින් කරගන්න. ඉතින් ඊට පස්සේ දැන් මේක බෝල වලට කඩා ගන්න ඕනේ. මම මේකෙන් බෝල 5ක් විතර කඩා ගන්නවා. ඉතින් මෙන්න මේ විදියට මේ සයිස් බෝල හදා ගන්න. ඉතින් මං ගත්ත ප්‍රමාණයෙන් මට බෝල 5ක් කඩා ගන්න පුළුවන්. ඊට පස්සේ ට්‍රේ එකකට බේකින් පේපර් එකක් මේ විදියට දාලා ඔයාලා හදාගන්න බෝල ටික ඈඩ් කරලා තියාගන්න මේ විදියට ට්‍රේ එකෙන්. ප්ලං කරලා තියන්න එපා. මොකද මේක දැන් ඩබල් සයිස් වෙනකන් අපි වහලා තියෙන නිසා ඒක දෙගුණයක් වෙද්දී එකට එක ඇලෙන්න බලනවා. ඉතින් ඒක නිසා ඔයාලා දැන් මේ විදියට එක හරි ගස්සලා වහලා තියන්න. දැන් මේ තියෙන්නේ ඩබල් සයිස් වුණාට පස්සේ විනාඩි 10ක් වගේ යද්දි මේක ඩබල් සයිස් වෙනවා. ඉතින් දැන් මම පෙන්නන්නම් කොහොමද බනිස් එක හදාගන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදියට බෝලයක් අරගෙන තුනී කරන්න. ඉතින් මෙන්න මේ විදියට තුනී කරලා ජෑම් ටිකක් එක පැත්තකට මේ විදියට ගන්න. ඉතින් මුළු රොටියටම ගා ගන්න එපා. ඉතින් අපි මේක නවා ගන්න නිසා එක පැත්තකට විතරක් ගාපුවාම ඇති. ඉතින් මේ විදියට ලස්සනට උඩින් අල්ලලා නවාගෙන හොඳට තද කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් හැන්දක මිටක් ආධාරයෙන් මෙන්න මේ විදියට ලස්සන ඩිසයින් එකක් වටේට යවන්න. ටිකක් තද කරලා මේක කරන්න කරද්දී එතකොට හොඳට සීල් වෙනවා මේක. ඉතින් බලන්න ගොඩාක් ලස්සනට අපේ ජෑම් බනිස් එක අපි හදාගත්තා. ඉතින් මම තව එකක් පෙන්නන්නම් ඔයාලාට. ඉතින් මෙන්න මේ විදියට තුනේ කරගන්න හොඳට. මෙන්න මේ ගානට තුනි කරගෙන ඉවර වෙලා ඊට පස්සේ ඔයාලා දැන් ජෑම් ටික මෙහෙම ගා ගන්න. ඊට පස්සේ උඩින් අරගෙන මෙන්න මේ විදියට පැටිස් එක වගේ නවා ගන්න ලස්සනට. ඉතින් වාටිය තද කරගන්න ඔයාලට මේ විදිය බෝතල් මූඩියකින් උනත් පුළුවන්. ඉතින් මෙන්න මේ විදියට ලස්සනට ඩිසයින් එකක් හිටන විදියට අපිට මේක සීල් කරගන්න පුළුවන්. ඉතින් ගොඩාක් ලස්සනට එනවා. ඉතින් ඔයාලා අනිවාර්යෙන් හදලා බලන්න. ඉතින් පුංචි අයත් ගොඩාක් ආස වෙයි. ඉතින් පවුලේ අයට අපිට ගෙදරදීම මෙහෙම හදලා දෙන්න පුළුවන් නම් එයාලත් ගොඩක් ආස වෙයි. ඉතින් දැන් අපි බනිස් ටික හදලා ඉවරයි. දැන් අපි මේක වහලා තව විනාඩි 15ක් විතර වහලා තියමු. ඊට පස්සේ බලමු මොනවද කරන්න කියලා. දැන් මේ තියෙන විනාඩි 15කට පස්සේ මේක හොඳට පිපිලා තියෙනවා. දැන් අපි මේක එග් වොෂ් කරගමු. අපි කලින් ඉතිරි කරගත් බිත්තරේ තමයි මම මේ ගාන්නේ. ඉතින් ඔයාලා මේ වෙලාවට ඔයාලගේ oven එක සෙල්සියස් අංශක 170ට විනාඩි 10ක් විතර ප්‍රී හීට් කරලා තියාගන්න. ඉතින් ඔක්කොම බනිස් වල මේ විදිහට ගාගත්තට පස්සේ අපි ඉක්මනින්ම oven එකට දාමු. ඉතින් විනාඩි 20ක් 25ත් අතර කාලයක් මේක හොඳට බේක් කරලා අරගන්න. ඉතින් මේ තියෙන්නේ අපි ලස්සනට බේක් කරගත්ත අපේ ජෑම් බනිස් ටික. ඉතින් අපි දැන් ආයේ මේක වහලා නිවෙනකම් පැත්තකින් තියමු. ඉතින් නිවුණාට පස්සේ මම පෙන්නන්නම්. දැන් මේ තියෙන්නේ නිවුණාට පස්සේ ගොඩක් හොඳට මේක නිවිලා තියෙනවා. දැන් මම මේකට සීනි සිරප් එක ගා ගන්නවා. ඉතින් මේ සීනි සිරප් එක හදන විදිය මගේ සීනි බනිස් වීඩියෝ එකේ තියෙනවා. ඔයාලට මම ඒ ලින්ක් එක මේ වීඩියෝ එකට පහලින් දාන්නම්. ඒ වීඩියෝ එක බලලා ඒකේ සීනි සිරප් එක හදන විදියත් බලන්න.
ඉතින් දැන් මේ හදාගත්තු සීනි සිරප් එක මම දැන් මේකට මේ විදියට ගා ගන්නවා. ගාලා මම සීනි ටිකක් උඩට මේ විදියට ඉහා ගන්නවා. ඉතින් ඊට පස්සේ වැඩි සීනි ටික අපිට මේ විදියට සොලවල එක අයින් කරන්න පුළුවන්. ඉතින් මේ තියෙන අපි ලස්සනට හදාගත්ත අපේ ජෑම් බනිස් ටික. ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න මේ රෙසිපිය ගොඩාක් ලේසි. ඉතින් මම දැන් ඔයාලට එකක් කඩලත් පෙන්නන්නම්. තවමත් මාව subscribe කරලා නැත්නම් විතරක් පහළ තියෙන subscribe button එක click කරන්න. ඒ වගේ මේ ළඟින් මෙන පුංචි සීනුවත් click කරන්න. ඉතින් මෙන්න මේ විදියට හොඳට පුළුන් වගේ අපිට බනිස් ගෙඩිය හදා ගන්න පුළුවන්. ඔයාලත් අනිවාර්යෙන් try කරලා බලන්න. ගොඩාක් මෙලකට අපිට මේක හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ යාළුවෝ අතර share කරගන්න. ඉතින් ඔයාලගේ වටිනා කමෙන්ට් එකත් අනිවාර්යයෙන්ම පහලින් සඳහන් කරන්න. ඉතින් නැවතත් මතක් කරනවා මාව ඉක්මනින් subscribe කරන්න මගේ අලුත්ම වීඩියෝ නරඹන්න. ඉතින් නැවත ඉක්මනින් මුණ ගැහෙමු. ඔයාලා හැමෝටම නිරෝගීමත් සුබ දවසක්.